අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ගෙනෙන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයත් සමග මම රසික සඳරුවන් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත දිස්ත්‍රික්ක කිහිපයක අද උදෑසන 6ට ඉවත් කළ ඇදිරි නීතිය යලිපස්වරු දෙකට පනවයි සෞඛ්‍ය අංශ යටතේ නිරෝධායනය නොවූ විදේශීය කාන්තාවන් 31 දෙනෙකු මිනුවන්ගොඩ නිවසකින් හමු වෙයි විදේශ රටවල සිට ශ්‍රී ලංකාවට පැමිණි පිරිස සඳහා ලියාපදිංචි වීමට ලබා දුන් කාලය අවසන් නියෝජ්‍ය පොලිස්පති කියයි. එළවලු ගොවීන් සහ වෙළෙන්දන් රැකගන්න සජිත් රජයෙන් ඉල්ලයි. වර්තමානයේ රට පවතින තත්ත්වය හමුවේ කිසිදු පුද්ගලයෙකු ජාතිවාදය ආගම්වාදය මුල් කර නොගත යුතු බව රතන හිමි කියයි. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. කොළඹ ගම්පහ කළුතර පුත්තලම මහනුවර සහ යාපනය යන දිස්ත්‍රික්කවලට දැනට පනවා ඇති ඇඳිරි නීතිය නැවත දැනුම් දෙන තුරු අඛණ්ඩව ක්‍රියාත්මකයි. සෙසු දිස්ත්‍රික්ක සඳහා පනවා තිබූ ඇඳිරි නීතිය අද පෙරවරු 6ට ලිහිල් කරනු ලැබුව අතර එය යලි පස්වරු 2ට පනවන බවයි ජනාධිපති මාධ්‍යංශය පවසන්නේ. සෙසු දිස්ත්‍රික්කවලට අද දින දහවල් 2ට පැනවීමට නියමිත ඇඳිරි නීතිය අප්‍රේල් 6 වන සඳුදා උදැසන 6ට ලිහිල් කර යළි එදින පස්වරු 2ට ක්‍රියාත්මක කිරීම බවයි ජනාධිපති මාධ්‍යංශයේ සඳහන් කළේ. කොරෝනා වෛරස ව්‍යාප්තිය සලකන විට ඉහළ අවධානමක් සහිත කලාප ලෙස හඳුනාගෙන ඇති කොළඹ ගම්පහ කළුතර මහනුවර පුත්තලම සහ යාපන යන දිස්ත්‍රික්කවලට මේ වන විට පනවා ඇති ඇඳිරි නීතිය තවදුරටත් ක්‍රියාත්මකව පවතිනවා. අත්‍යවශ්‍ය සේවා හැර වෙනත් කාර්යයන් සඳහා දිස්ත්‍රික්ක අතර ගමනාගමනය සම්පූර්ණයෙන්ම තහනම් ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයේ පවසන්නේ. අත්‍යවශ්‍ය සේවා කාර්යක්ෂම පවත්වාගෙන යනු පිණිස යොදා ඇති ක්‍රමවේද අවභාවිත කරන පුද්ගලින් එරෙහිව නීතිය දැඩිව ක්‍රියාත්මක කරනු ලබනවා. ඇඳිරි නීතිය බලපැවැත්වෙන කාලය තුළ ජනතාවට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය සහ වෙනත් භාණ්ඩ නිවසේ සිටම මිලදී ගත හැකි වන පරිදි නොකඩවා සැපීමට රජය විසින් සියලු විධිවිධාන සලසා තිබෙනවා. අද උදැසන 6ට ඇඳිරි නීතිය ඉවත් කළ දිස්ත්‍රික්කවල ජනතාව භාණ්ඩ මිලදී ගැනීම සඳහා වෙළඳ සැල් වෙත පැමිණ සිටි අයුරුයි මේ. ඇඳිරි නීතිය ඉවත් කළද ඇතැම් ප්‍රදේශවල ජනතාව ප්‍රධාන නගරවලට පැමිණීමේ අඩුවක් දක්නට ලැබුණු බව අප වාර්තාකරුවන් සඳහන් කළා. පොලිස් මූලස්ථානය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ ඊයේ උදෑසන 6 සිට අද උදෑසන 6 දක්වා ගත වූ පැය 24ක කාලය තුළ ඇඳිරි නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පුද්ගලින් 1093 දෙනෙක් අත්අඩංගුවට ගෙන ඇති බවයි. පොලිසිය සිය බහරයටගත් වාහන සංඛ්‍යාව 310ක්. ඒ අනුව පසුගිය 20 වනදා සවස 6 සිට අද උදෑසන 6 දක්වා කාල සීමාව තුළ ඇඳිරි නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවට ගෙන ඇති සමස්ත පුද්ගලින් සංඛ්‍යාව 8451ක් බවයි පොලිස් මූලස්ථානය නිවේදනය කළේ. පොලිස් බහරයට ගෙන ඇති වාහන සංඛ්‍යාව 2078ක්. ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන කාල සීමාව තුළ නීති විරෝධී ලෙස හෙරොයින් ළඟ තබාගෙන සිටි පිරිසක් සහ නීති විරෝධී මත්පැන් තොගයක් සන්තකයේ තබාගෙන සිටි පිරිසක් කල්පිටිය පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. කල්පිටිය පොලිස් බල ප්‍රදේශයට අයත් කන්දුකුලී ප්‍රදේශයේ තරුණ සිව් දෙනෙක් විසින් හෙරොයින් මිලිග්‍රෑම් 500කට ආසන්න ප්‍රමාණයක් අලෙවි කිරීමට සූදානම් කර තිබියදී මෙලෙස අත්අඩංගුවට ගෙන ඇත්තේ. මෙලෙස අත්අඩංගුවට ගෙන ඇති පුද්ගලින් සංඛ්‍යාව 20කට ආසන්න බවයි කල්පිටිය පොලිසිය සඳහන් කළේ. මේ අතර නගර කිහිපයක් විෂබීජ හරණියට ලක් කෙරුණා.
ඊ රාත්‍රි 11:30ට පමණ තවත් කොරෝනා රෝගියෙක් වාර්තා වීමත් සමග මෙරට තුල කොරෝනා ආසාදිනී වූ සංඛ්‍යාව 143 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර සෞඛ්‍යංශ ප්‍රකාශ කළේ පුත්තලම ප්‍රදේශයේදී හමු වූ කොරෝනා ආසාදිත පුද්ගලයන් දස දෙනා මලයාසියාවේ දේව මෙහෙයකට සහභාගී වී මෙරටට පැමිණි පිරිසක් බවයි. නව කොරෝනා වෛරසය ශ්‍රී ලංකාව තුල ව්‍යාප්ත වීමත් සමග ඊයේ දිනය නිමවන විට මෙරට තුල වෛරසය ආසාදනය වූ පුද්ගලයන් ගණන 143 දක්වා ඉහළ ගියා. ඊයේ සන්ධ්‍යාව වන විට මෙරටින් හමු වූ වෛරස ආසාදිතීන් ගණන 132ක් ලෙස දැක්වුණු අතර ඊයේ රාත්‍රිය වන විට එකවර ආසාදිතීන් දස දෙනෙකු පුත්තලම ප්‍රදේශයෙන් හමු වීමත් සමගයි ආසාදිතීන් සංඛ්‍යාව 142ක් ලෙස ඉහළ ගියේ. ඉන් අනතුරුව රාත්‍රිය 11:30ට පමණ තවත් ආසාදිතයෙකු හමු වීමත් සමග එම සංඛ්‍යාව 143 දක්වා ඉහළ ගියා. ඒ අනුව ඊයේ දින පමණක් ශ්‍රී ලංකාවේදී වාර්තා වූ වෛරස ආසාදිතීන් ගණන 21ක් වන අතර එය මෙරට එක් දිනකදී වාර්තා වූ වැඩිම ආසාදිතීන් ගණන වනවා. ඊයේ රාත්‍රියේ පුත්තලම ප්‍රදේශයෙන් හමු වූ ආසාදිතීන් දස දෙනා මලයාසියාවේ දේව මෙහෙයක් සඳහා සහභාගී වී මෙරටට පැමිණි පිරිසක් වන අතර එම පිරිස ඇසුරු කළ පුද්ගලයන් පිළිබඳවද මේ වන විට තොරතුරු අනාවරණය වෙමින් පවතින බවයි සෞඛ්‍යංශ පවසන්නේ. මේ අතර සංචාරයක් සඳහා පැමිණි බව කියන විදේශීය කාන්තාවන් 31 දෙනෙකු මිනුවන්ගොඩ ප්‍රදේශයේ නිවසක සිටියදී සොයා ගැනීමට සෞඛ්‍යංශ සහ මිනුවන්ගොඩ පොලිසියට හැකි වී තිබෙනවා. ඉතින් මේක ඇයි මෙහෙම මේ අපිට මේ ගොල්ලෝනේ විත්තියක් මෙහෙම කතන්දරයක් දුන්නේ අර දෙන්නට ගේ කුලියට දුන්නේ. මට ඉතින් සෑබ් බලන්න හින්දා සරේ සරේ ඇවිල්ලා බලලා යන්න කරන්න බෑනේ. දැන් තමුන් මොනාටද මේ කට්ටිය මෙහෙ කරලා තියාගන්නේ? මම ලොජ් හවුස් එක ගන්න තමුන් මේක කිව්වද ප්‍රාදේශීය අවසර ගත්තද? නගර සභාව අවසර ගත්තද? පොලිසිය ස්ථාපතිට දැනුම් දුන්නද? එතකොට නිරෝධාන පනතට අපිට දැනුවත් කරාද? නෑ සර්, මේගොල්ලෝ මේ තිසරකට ඇවිල්ලා ආපු ට්‍රාන්ස්ෆිට් යන්නේ ළමයි. ඉතින් අපි දැන් තමුන්ට මේක කියලා තියෙනවනේ දැන් 15 මාර්තු පළවෙනිදා ඉඳලා නිරෝධායට ලක් වෙන්න. PHI ට දැනුම් දෙන්න. පොලිසියට දැනුම් දෙන්න. මේක අනන්ත TV එකේ කියනවා. මෙයාව අරස් කරන්න ඉස්සෙල්ලාම දාන්න මෙයා ජිප් එකේ. කොබන්ඩ් කට්ටි ඉන්නද? කුඹුල් පටවගේ කට්ටි දාන්න කීයක් ඉන්නවද? කොයින්න කටේ එක්කෙන දෙන ළඟට කතා කරමු. අපිට දිලන් ප්‍රශ්න ඇති වෙනවා මෙතන. තමයි. ඉස්තේහියා. What is the reason for you have come to Sri Lanka? ඒගොල්ලෝ දන්නේ නැහැ සර්. How many කීය කිනෝද එහා පැත්තේ? ඔකේ ඉන්න ගියට මට ඔක්කොම 21ක් තියෙනවා. ඔක්කොම හැර දැන් මේ පැත්තට දාන්න. හා? එම කාන්තාවන්ගෙන් 30 දෙනෙකු නේපාල ජාතික කාන්තාවන් වන අතර එක් කාන්තාවක ඉන්දියානු ජාතිකයෙකු වනවා. කෙසේ නමුත් මොවුන්ව මෙරටට ගෙන්වූ බව කියන ශ්‍රී ලාංකික යුවලක් සෞඛ්‍යංශ සහ පොලිසිය වෙත සඳහන් කර ඇත්තේ තමන් විසින් මෙම පිරිස නිරෝධායනයට ලක් කර ඇති බවයි. කෙසේ නමුත් මෙම විදේශීය කාන්තාවන් සතුව නිරෝධායනයට ලක් වූ බවට වන මෙරටදී ලැබෙන සහතිකයද නොතිබුණු බවයි අපවාර්තාකරු සඳහන් කළේ. අනතුරුව සෞඛ්‍යංශ සහ පොලිසියෙක්ව එම විදේශීය කාන්තාවන් පිරිසට මෙම වෛරස් තත්ත්වය පහව යන තුරු නිවස තුළටම වී සිටින ලෙසට දැඩි අවවාද කොට තිබෙනවා. අපි දැනුම් දෙනකන් නැවතත් මේ පොලිසිය මෙතන ඉන්න ඕන. දවස් 14 පහු වෙනකන් හිටින් ඉවරට මම දැනුම් දෙනකන් මේ කට්ටිය මෙහෙ තියාගෙන ඉන්න ඕන. කිසිම අවස්ථාවක මේ කට්ටිය එළියට යන්නත් බෑ. මෙයාලට කෑම බීම දෙන්නත් ඕනේ. PHI මහත්තුරුන්ගේ සහ වෛද්‍ය අධිකාරීතුමියගේ නිරීක්ෂණ යටතේ පොලිසිය අධීක්ෂණය යටතේ මේ කට්ටිය මෙහෙ ඉන්න ඕනේ. හරි? මට මේ සියලුම දෙනාගේ ලේඛනයක් දැන් අවශ්‍යයි. වීසා තියෙනවද කියලාත් අවශ්‍යයි. ආපු කාරණේත් අවශ්‍යයි. මේ අවස්ථාවේ
මේ නිවසින් එක තමයි තමුලට තියෙන්නේ. කිසිම අවස්ථාවක පිට වෙන්න බෑ. මේ අතර ඊයේ දින හැටන් දික්කොය දරවලවත්ත ප්‍රදේශයේ පවුල් 200කට අයත් පුද්ගලින් 900 දෙනෙකු නිරෝධායනයට ලක් කිරීමට කටයුතු කළේ ඉන්දියාවේ සිට පැමිණි දේවගැතිවරයෙකු ඉකුත් 26 වන දින එම ප්‍රදේශයේ ජනතාව එක්රැස් කරගනිමින් දේව යාඥාවක් පවත්වා එම පුද්ගලින් හට වියලිසලාක බෙදා දීමක් හේතුවෙන් එලෙස පැමිණි දේවගැතිවරයා කොරෝනා වෛරස් ආසාදිතයෙකු බව තහවුරු වීමත් සමගයි එලෙස එම පවුල් 200කට අයත් පුද්ගලින් 900 දෙනෙකු මෙලෙස නිරෝධායන ක්‍රියාවලියකට යටත් කළේ. මේ අතර එම දේවගැතිවරයා මීට පෙර යාපනය ප්‍රදේශයටද ගොස් දින ගණනාවක් දේව මෙහෙයක් පවත්වා ඇති බවට තොරතුරු අනාවරණය වී තිබුණා. එම දේවගැතිවරයා සහ ඔහුගේ පවුලේ සමාජිකයින් දින 14ක ස්වයන් නිරෝධායනයකට ලක් කර තිබියදීත් ඔහු එයට පටහැනිව ක්‍රියා කරමිනුයි පසුගිය 26 වනදා හැටන් දරවලවත්ත ප්‍රදේශයේදී තවත් දේව මෙහෙයක් පවත්වා ඇත්තේ. මේ අතර විදේශ රටවල සිට මෙරටට පැමිණ නිරෝධායනයට ලක් වූ පුද්ගලින් 100 දෙනෙකුගෙන් සමන්විත තවත් කණ්ඩායමක් අද දින නිවෙස් වෙත පිටත් කර හැරීමට යුද හමුදාව කටයුතු කළා. ඉන් පුද්ගලින් 10 දෙනෙකු දියතලාව නිරෝධායන මධ්‍යස්ථානයෙන්ද, පුද්ගලින් 86 දෙනෙකු දම්මින්ද නිරෝධායන මධ්‍යස්ථානයෙන්ද, ඉතිරි පුද්ගලින් 10 දෙනා පූණානි නිරෝධායන මධ්‍යස්ථානයෙන්ද නිරෝධායන ක්‍රියාවලියට ලක්ව තිබෙනවා. මේ අතර කොරෝනා වෛරසය ආසාදනය වී පසුගියදා මීගමු රෝහලේදී ජීවිතක්ෂයට පත් වූ කොරෝනා වෛරස් ආසාදනය වූ පුද්ගලයා හට වෛද්‍ය ප්‍රතිකාර ලබා දුන් වෛද්‍යවරුන් සහ හෙදකාර්ය මණ්ඩලයට අයත් 11 දෙනෙකු වයිකල් ප්‍රදේශයේ හෝටලයක් තුළ දින 14ක නිරෝධායනයට ලක් කර ඇති බව යුද හමුදාපතිවරයා සඳහන් කළා. විදේශයන් හි සිට ශ්‍රී ලංකාවට පැමිණි පිරිස සඳහා ලියාපදිංචි වීමට ලබා දුන් කාලය මේ වන විට අවසන් වී තිබෙනවා. නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළේ මාර්තු 16 වනදා හෝ ඉන් පසුව ලියාපදිංචි නොවුණු පිරිස හඳුනාගෙන ඔවුන්ට දැඩි නීති ක්‍රියාත්මක කරන බවයි. අපි 12 වෙනකල් කාලය ලබා දීලා තියෙනවා මේ සඳහා. ඔබට තවමත් පැය දෙකකට අවසන් කාලයක් තිබෙනවා. ඔබ මාර්තු 16 ඉඳලා මාර්තු 16 හෝ ඊට පසු දිනක ගුවන්තොටුපළ වාහන කාලය දක්වා ලෝකේ කුමන රටක ඉඳලා ලංකාවට පැමිණියත් ලියාපදිංචි වීම සිදුනේ නැත්නම් මේ වෙලාවෙන් පස්සේ ඔවුන්ගේ නිවෙස්වලට කොටස් වැටලීම් කරනවා. ඒ වගේම ඔවුන්ගේ ඡායාරූප ප්‍රසිද්ධියට පත් කිරීමට කටයුතු කරනවා. ඒ නිසා ලියාපදිංචි වන ලෙස තවදුරටත් ඉල්ලා සිටිනවා මේ නිරෝධායන ක්‍රියාවලියට අනුගත වෙන්න. පොලිසියට එන්න අවශ්‍ය නැහැ. 1933 අංකයට හෝ 1119 හැමතුමක් දීලා නිරෝධායන ක්‍රියාවලියට අනුගත වීමට පුළුවන්. ඔය ජනතාවට තියෙනවා මේ ඇඳිරි නීතිය අවභාවිතා කරන්න නම් එපා කිසිම හේතුවක. ඒ වගේම අපිට ආරංචි වෙලා තියෙනවා මේ කවදාවත් වෙළඳාම් නොකරපු මිනිස්සු වෙළඳාම් කරන්න පටන් අරගෙන තියෙනවා. වැඩි මිලට භාණ්ඩ විකුණන්න උත්සාහ කරලා තියෙනවා. මේක සම්පූර්ණයෙන්ම වැරදි ක්‍රියාවක්. මොකද අපිට ප්‍රශ්නයක් නෑ, අලුතෙන් රැකියා පටන් ගත්තර. නමුත් මේ අවස්ථාව වෙන්න ඕනේ ජනතාවට අඩු මිලට භාණ්ඩ සැපයීම. එනිසා ඒ ගැන සෙවීමටත් අපි දැනට නිදාගෙන යොදලා තියෙනවා. මේ බොරදියේ මාළු බෑම කියන සංකල්පය සිදු කරන්න එපා කියලා මේ වැඩි මිලට භාණ්ඩ විකුණන සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. අද සිට දින 7ක් රාත්‍රී 7 සිට රාත්‍රී 8 දක්වා රටේ ජනතාවට ආශිර්වාද පළ කිරීම සඳහා පිරිත් සජ්ජායනා කිරීමට යොමු වන ලෙස ශ්‍රී ලංකාවේ සියලු විහාරස්ථානවල මහා සංඝරත්නයෙන් ත්‍රෛනිකායක මහනාහිමිවරුන් ඉල්ලා සිටිනවා. ත්‍රෛනිකායක මහනාහිමිවරුන් ඇතුළු මහා සංඝරත්නය විසින් ශ්‍රී ලංකා වාසී ගරුතර මහා සංඝරත්නය වෙත හා සමස්ත මහජනතාව වෙත සුවිශේෂී නිවේදනයක් නිකුත් කර තිබුණා. ඒ අනුව ශ්‍රී ලංකාවේ සියලු විහාරස්ථානවල ගරුතර මහා සංඝරත්නය වෙත මහනාහිමිවරුන් ප්‍රකාශ කළේ අප්‍රේල් මස 1 වනදා සිට අප්‍රේල් මස 7 වනදා දක්වා දින 7ක කාලයක් දිනපතා රාත්‍රී 7 සිට රාත්‍රී 8 දක්වා ජනතාවට ආශිර්වාද පිණිස යොමු වන ලෙසයි. දින 7ක් දිනපතා රාත්‍රී 7ට සියලු විහාරස්ථානවල ඝණ්ඨාර නාද කොට ශබ්ද විකාශන යන්ත්‍ර මගින් පන්සිල් සමාදන් කර අනුතුරුව බුද්ධ වන්දනාව සිදු කර පසුව රතන සූත්‍රය හා ගිරිමානන්ද සූත්‍රය ඇතුළුව පිරිත් දේශනා කොට ප්‍රදේශවාසී පින්වතුන්ටත් රටවාසී හා ලෝකවාසී ජනතාවටත් නිරෝගී බව හා ජීවිත ආරක්ෂාවෙත්වා යන සත්‍ය ක්‍රියාව කරන ලෙසට ගෞරවයෙන් ඉල්ලා සිටින බව මහනාහිමිවරුන් පවසනවා. ඉහත ආගමික වතාවත් එකම වේලාවකට ආරම්භ කර එකම වේලාවකට අවසන් කර රාත්‍රී 7:55ට සත්‍ය ක්‍රියාව සිද්ධ කිරීම තුළින් එය විශාල අධ්‍යාත්මික බලයක් වී අප රටේ ජනතාවටත් යහපතක් වන බව අපගේ විශ්වාසයේ බව උන්වහන්සේලා පෙන්වා දෙනවා. ගිහි ජනතාවද රජය විසින් ලබා දෙන නිවේදන අකුරටම පිළිපදිමින් නීතිගරුකව සිය නිවෙස්වල සිට මේ උතුම් ක්‍රියාවට සම්බන්ධ වන ලෙසට වැඩිදුරටත් ඉල්ලා සිටින බවයි අතිපූජ්‍ය ත්‍රෛනිකායක මහනාහිමිවරුන් ඇතුළු මහා සංඝරත්නය ඉල්ලා සිටින්නේ.
කොරෝනා මර්ධනය සඳහා සහාය ලබා දෙන රජයේ නිලධාරීන් ඇතුළු සෙසු නිලධාරීන්ගේ කටයුතු විවේචනය කරමින් සමාජ මාධ්‍ය ඔස්සේ තොරතුරු ප්‍රචාරය කරන්නන්ට එරෙහිව නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බව පොලිස් මූලස්ථානයේ පවසනවා. COVID-19 හෙවත් නව කොරෝනා වෛරසයේ ශ්‍රී ලංකාව තුළ පැතිරියම වැළැක්වීම සඳහා රාජ්‍යංශයේ උපරිම දායකත්වය එම ආයතනවල සේවකයන් විසින් මනා කැපවීමකින් යුක්තව ලබා දෙන බවයි ආරක්ෂක අංශ පවසන්නේ. එම රාජකාරී විවේචනය කරමින් සහ එම නිලධාරියන්ගේ සුළු අඩුපාඩු මතු කරමින් ඉතා බරපතල ලෙස එම රජයේ සේවකයන්ගේ රාජකාරියට බාධා කරමින් සහ ඔවුන්ට බැන තර්ජනය කරමින් අසත්‍ය හා ද්වේෂ සහගත ප්‍රකාශ ඇතුළත් වීඩියෝ දර්ශන සහ වෙනත් පළකිරීම් අන්තර්ජාලය තුළ ප්‍රසිද්ධ වන බව වාර්තා වී ඇති බව පොලිස් මූලස්ථානයේ පෙන්වා එම තැනත්තන්ට එරෙහිව ඉතා තදින් නීතිය ක්‍රියාත්මක කිරීමටත් එම තැනත්තන් අත්අඩංගුවටගෙන අධිකරණ ඉදිරිපත් කර ඉදිරි නීතිමය පියවර ගන්නා ලෙසත් වැඩබලන පොලිස්පතිවරයා විසින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයා සහ දිවයිනේ සියලුම් පොලිස් ස්ථානාධිපතිවරුන් වෙත උපදෙස් ලබා දී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය පවසනවා. කොරෝනා වෛරස තත්ත්වය හමුවේ පීඩාවට පත් එළවලු ගොවීන් සහ වෙළෙන්දන් රැකගැනීමට රජය වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළ යුතු බව සමකි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කරමින් සමකි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා නිකුත් කළ මාධ්‍ය නිවේදනයෙන් උපුටා ගැනීම. දඹුල්ල කොරෝනා තබා නක්ටු කරමු, එළවලු ගොවීන් සහ වෙළෙන්දන් රැකගනිමු. පසුගියදා දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය වෙත ලොරිය අත 1200කට ආසන්න ප්‍රමාණයක් එළවලු රැගෙන පැමිණ ඇති අතර ඊට අමතරව ට්‍රැක්ටර් සහ ත්‍රිරථ රථ විශාල ප්‍රමාණයක්ද පැමිණ ඇත. ඒ අනුව එළවලු කිලෝග්‍රෑම් 115ක් පමණ රැගෙන ගොවීන් 3000කට ආසන්න ප්‍රමාණයක් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය වෙත පැමිණ සිටියහ. යාපනය පොළොන්නරුව අනුරාධපුර වැනි දුර බැහැර ප්‍රදේශවලින් ආ ගොවීන්ද ඒ අතර විය. කෙසේ නමුත් එළවලු මිලදී ගැනීම සඳහා වෙළෙන්දන් පැමිණ සිටියේ අතලොස්සකි. විශේෂයෙන්ම ඇඳිරි නීතිය හේතුවෙන් අනිකුත් දුර බැහැර ප්‍රදේශවල වෙළෙන්දන් නොපැමිණීම මේට හේතුවක් වී ඇත. මෙසේ රැගෙන එළවලු අතර වැටකුළු සහ කැකිරි රුපියල් 10ත් 15ත් අතරත් අමුමිරිස් රුපියල් 50ත් 60ත් අතරත් අනිකුත් එළවලු බොහොමයක් රුපියල් 20 සිට 60 දක්වා මිලකටත් අලෙවි වී තිබූ අතර විශාල එළවලු ප්‍රමාණයක් මිලක් නොමැතිකම හේතුවෙන් අලෙවි කරගත නොහැකි වී ඇත. දඹුල්ල ආසන්නයේ ගොවීන් තම එළවලු තොග නැවත නිවෙස් කරා රැගෙන ගියත් මහියංගණය, ඇඹිරිපිටිය, ඩෝරෙළිය, හේවාහැට, මහනුවර, තෙල්දෙණිය, ගිරාතුරු කෝට්ටේ, ගල්විඳුනුවැව, වවුනියාව, පුත්තලම ආදී දුරබැහැර ප්‍රදේශවල ගොවීන් පසුදින හෝ අලෙවි කර ගැනීමේ අපේක්ෂාවෙන් ආර්ථික මධ්‍යස්ථානයේ අවට රැඳී සිට ඇත. කෙසේ වෙතත් පවතින දැඩි අවදානම් තත්ත්වය තුළ මේ තරම් විශාල පිරිසක් එකට සිටීම බරපතල ගැටලුවකි. ඔවුන්ට ආහාර පාන ඇතුළු මූලික අවශ්‍යතා සපුරා ගැනීමේ අපහසුතාවය මෙන්ම මෙම විශාල පිරිස එකම ස්ථානයක රැඳී සිටීම රෝග ව්‍යාප්තියට ප්‍රබල හේතුවක් විය හැක. දුක් මහන්සි වී නිලාගත් අස්වැන්න ගොවීන්ට නිසි පරිදි අලෙවි කිරීමට නොහැකි වීමත්, වේසනකාරී අවස්ථාවේ සමාජ දුරස්ථභාවය රැක ගැනීමට නොහැකි වීමත් බරපතල ගැටලුවක්. ඒ අනුව කොරෝනා ඌදුරට දොරටු විවර කරන කලාපයක් බවට දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය පත්වීමේ පෙර නිමිති පහළ වෙමින් තිබේ. එබැවින් ගොවි ජනතාව, වෙළෙඳ ප්‍රජාව සහ සමස්ත රටම ආරක්ෂා කිරීම උදෙසා ක්‍රමවත් වැඩපිළිවෙලක් සකසන ලෙසත් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ කටයුතු විධිමත් කිරීමට අවශ්‍ය පරිදි හමුදාවේ සහාය හෝ ලබා ගැනීමට මැදිහත් වන ලෙසත් ඉල්ලා සිටිමු. සජිත් ප්‍රේමදාස, හිටපු විපක්ෂ නායක සමකි ජනබලවේගයේ නායක, උපුටා ගැනීම අවසන්. නව කොරෝනා වෛරසය තුරන් කිරීම සඳහා මෙරට තුළ සැක සහිත රෝගීන් හඳුනා ගැනීම සඳහා කටයුතු කිරීමේ ක්‍රමවේදය විධිමත්ව සිදු කළ යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බිමල් රත්නායක මහතා පවසනවා. පෞද්ගලික, සමාජ, දේශපාලන, රාජ්‍ය සමස්ත අරමුණම වෙනවනකම තියෙන මේ උදුර පාලනය කරලා මේක පරද්ද ගන්න. ඈතින් ඉන්න විනයවත් වෙන්න කියන එක නිතර කියන්න ඕන එක ප්‍රශ්නයක්. නමුත් ඒකෙන් විතරක්මද අපිට මේක පාලනය කරන්න පුළුවන් වෙන්නේ? සමහර මේක පහත්තනියයි ගලා ජලයේ වගේ එකකුත් මට නම් පොඩ්ඩක් පෙනෙමින් තිබෙනවා. ඒ කියන්නේ දැන් අපි රාජ්‍ය යාන්ත්‍රණය ඇතුළෙම සැකසිත අයගේ පරීක්ෂණ ප්‍රමාණය වැඩි කරගත්තේ නැතිනම් අවංක මිනිස්සු උපරිම පරිස්සම් ගලන්නේ. මේක බො වෙන්න පුළුවන්. දැන් රජයේ රෝහල් කීපයක තමයි මා දන්නා තරමින් මේ විශේෂ පරීක්ෂණේ කළ හැකිව තිබෙන්නේ. නමුත් සමහර පෞද්ගලික අංශයේ රෝහල් වල රසායනගාර කළ හැකිව තිබෙන්න පුළුවන්. මම ඒ ගැන දන්නේ නැහැ. ඉතින් රජයට පුළුවන් ඇත්තටම මේ පෞද්ගලික අංශයේ රෝහල් නෙමෙයි රසායනගාර යම්කිසි ආකාරයකට රජයට සම්බන්ධ කරගෙන ඒවයි නොමිලේ ටිකක් මීට වඩා පරීක්ෂණ කටයුතු වැඩි කරොත්, සැක තියෙන ඕන කෙනෙක් දෙයක් වැඩි කළොත්, පරීක්ෂණ කළොත් අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙන පුළුවන්. මොකද විෂ බීජ අපි අහලා තියෙන දින 3ක් කිසිම රෝග ලක්ෂණකින් තොරව තිබෙනවා. අපි කොච්චර පරිස්සම් වුණත් අපෙන් ගෙදරට බෝ වෙන්න පුළුවන් සමහර. බිමල් රත්නායක මහතා මෙම අදහස් පළ කළේ 7:05 පිළිසඳරට සහභාගී වෙමින්. වර්තමානයේ රටේ පවතින තත්ත්වය හමුවේ
කිසිදු පුද්ගලයෙකු ජාතිවාදයේ ආගම්වාදයේ මුල් කර නොගත යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පූජ්‍ය අතුරුලියේ රතනහිමියන් පවසනවා. අපි දන්නවා කොරෝනා වෛරසය නිසා අපේ රටත් ඉතාම අවධානංකාරී තත්ත්වයක තියෙන්නේ. එහෙම තියෙද්දී හිටපු ඇමතිවරයා අවධාරණය කළා තියෙනවා විශේෂයෙන්ම මේ ගමේ මැරිච්ච මිනිස්සයා එහෙ භූමදාන කරන්න නැතුව කොළඹට මාලිගාවත්තට ගෙනල්ලා මාලිගාවත්තේදී ඒගොල්ලගේ සොහොනට ගිහිල්ලා ඊට පස්සේ නාවන්න ඕන. ඉතින් ඔය කියන ආගමික වතාවත් කරන්න තරම් වාතාවරණයකද අපි ඉන්නේ? ඉතින් මම හිතන්නේ ඒකෙන් රෝගාබාධ කොච්චර ව්‍යාප්ත වෙන්න පුළුවන්ද? අනික මුස්ලිම් සිංහල කියලා මිනිස්සු බෙදන්නත් බෑ දැන් අපට. මන්ත්‍රීවරයෙක් මේ වගේ විදියට කතා කිරීම ගැන අපි තාමත් කනගාටු වෙනවා. විශේෂයෙන් මේ වෙලාවේදී අපි රජයට ඉඩ දෙන්න ඕන ආගමික කටයුතු කරන්න අපට අවශ්‍ය වුණත් අපේ ආගමික යාඥාවල් ඕන තැනක කරගන්න පුළුවන්. නමුත් රෝගාබාධ වැළැක්වීම තමයි ප්‍රමුඛතාවය. ඉතින් අපි මන්ත්‍රීවරයාට කියනවා මේ වෙලාවේ ජාතිවාදය පටු විදියට අවුස්සන්න එපා කියලා, මලකඳන් වලින් දේශපාලනය කරන්න හිතන්න එපා කියලා අපි ඉල්ල හිටිනවා. දැනුගත් මුස්ලිම් අයත් මට කතා කරලා කිව්වා මේක අපිවත් එකඟ වෙන්නේ නැති දෙයක් කියලා. ඉතින් ඒගොල්ලෝ අද හදන්නේ ආහාරයෙන් මිනිසු බෙදනවා, අධ්‍යාපනයෙන් මිනිසු බෙදනවා, උසාවියෙන් මිනිස්සු බෙදනවා, සමාජයක් විදිහට අපි බෙදනවා. ඉතින් මේ අන්තවාදය පරාජය කරන්න තමයි ජනාධිපතිවරයා බලාපොරොත්තු වුණේ. අපි එක රටක් එක නීතියක් කියලා කිව්වේ ඒකයි. මිනිහෙක් මැරුණා නම් වඩාත්ම සෞඛ්‍ය සම්පන්න ක්‍රමයට මිසක් ආගමික ක්‍රම ඉස්සරහට දාන එක සම්පූර්ණයෙන්ම වැරදි බව අපි කියන්නට ඕනේ. ලොව පුරා ව්‍යාප්ත වෙමින් පවතින නව කොරෝනා වෛරසයේ හෙවත් COVID-19 වෛරසය විනාශ කිරීමට අපහසු බව පර්යේෂණ වලින් මේ වන විට තහවුරු වී ඇති බව ඇමරිකානු ටෙක්සාස් විශ්වවිද්‍යාලයේ මහාචාර්ය විශේෂඥ වෛද්‍ය රසික වික්‍රමසිංහ මහතා පවසනවා. සමාජ මාධ්‍ය ඔස්සේ ශ්‍රී ලාංකිකයන් දැනුවත් කරමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. ලෝකයටම ආගන්තුක වූ මෙම වෛරසය මිනිසාට කොයිතරම් බලපෑම් සිදු කරන්නේද යන්න පිළිබඳව මහාචාර්යවරයා විසින් සිදු කළ පැහැදිලි කිරීම පසුගියදා අප ඔබ වෙත අනාවරණය කළා. කෙසේ වෙතත් ඇමරිකානු ටෙක්සාස් විශ්වවිද්‍යාලයේ මහාචාර්ය විශේෂඥ වෛද්‍ය රක්ෂක වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් පැවසුවේ මෙම භයානක වෛරසයෙන් ආරක්ෂා වීම සඳහා ලබා දෙන උපදෙස් නිසි පරිදි පිළිපැදිය යුතු බවයි. මේ කොරෝනා වෛරසය ඉන්ෆ්ලුවෙන්සා වගේ අඩු වශයෙන් දසගුණයක් මාරාන්තිකයි. ඒක හින්දා ඒක තමයි පළවෙනිම කාරණාව. මේ වෛරසය බොහොම අපි බරපතල විදිහට සලකන්න ඕනේ. දැන් මේ කොරෝනා වෛරසය ගැන තියෙන එකම ලොකු බරපතල ප්‍රශ්නයක් තමයි අපිට කිසිම ස්වාභාවික ප්‍රතිශක්තිකරණයක් නැහැ. මේ වෛරසය වැඩි හැටියක් හැදෙන්නේ මේ වයසක අපේ වැඩි හිටියන්ට. දැන් දරුවන්ට දැනට අපි දන්න විදිහට මේ මරණ අනුපාතය සාමාන්‍යයෙන් 0.2ක් විතරයි. වැඩි වියදමත් අයන බලනකොට ඒ අනුපාතයම 15%ක් විතර වෙනවා. ඒක ඇත්තම විශාල අනුපාතයක්. අන්න ඒ හේතුව හින්දා තමයි අපි වැඩිහිටියන්ව පරිස්සම් කරන්න ඕනේ මේ රෝගෙන්. උම ප්‍රවේශම් වෙන්න ඕනේ මේ වෛරසයේ තරුණ එක්කෙනෙක් වුණත් හදාගන්න එකින්. ඊළඟ කාරණේ තමයි යම් යම් පුද්ගලයන්ට තියෙන වෙනස් රෝගයන් මත බැලුවාම මේ වෛරසයෙන් මාරාන්තිකත්වයටපත් වෙන තියෙන චාන්ස් එක වැඩි වෙනවා. උදාහරණයක් කිසියම් පුද්ගලයෙකුට පහුගිය හෘද ආබාධයක් එම හැදලා තියෙනවා නම්, දැඩි රුධිර පීඩනය තියෙනවා නම්, දියබැඩියාව තියෙනවා නම්, ඒ වගේ ඕන කාරණයක් තියෙනකොට සාමාන්‍යයෙන් මරණ අනුපාතය 10%ක් විතර වෙනවා. ඒ කියන්නේ තමන් මැරෙන්න තියෙන චාන්ස් එක මේ රෝගෙන් දසගුණයක් විතර වැඩි වෙනවා මේ වගේ රෝගයක් කලින් හැදලා තිබුණොත්. ඊට අමතරව අපි ඔක්කොම කාරණා සලකලා බැලුවාම මේ රෝගය ගැන බය වෙන්නේ නැති කාරණා කීපයකුත් තියෙනවා. මේක ඉතාම වැදගත් දෙයක්. ඒ 80%ක් විතර මේ රෝගය හැදෙන අයට ඇත්තටම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ලෙඩ වෙනවා, උණ හැදෙනවා, කැස්ස තියෙනවා. ඒගොල්ලන්ට දවස් දෙක තුනක් වැරට යන්න බැරි වෙනවා. හැබැයි ඊට පස්සේ තමන්ට කිසි ප්‍රශ්නයක් නැතුව තමන්ගේ ජීවිතේ කටයුතු කිසි ප්‍රශ්න නැතුව කටයුතු කරගෙන යන්න පුළුවන්. 15%ක විතර සංඛ්‍යාවකට සාමාන්‍යයෙන් ඉස්පිරිතාල ගත වෙන්න පුළුවන්. තව 5%ක විතර කොටසක් තියෙනවා. ඒ 5%ට අවශ්‍ය වෙනවා දැඩි සත්කාර ඒකකයක නැවතිලා ඉන්න. ඒ කියන්නේ ඒගොල්ලන්ට බොහෝම විදිහට බරපතල විදිහට අසනීප වෙනවා මේ ලෙඩෙන්. මාරාන්තිකත්වේ වැඩි වෙන්නේත් ඒගොල්ලන්ටමයි. අර අපේ සීයල ආච්චිල වයසක අම්මලා තාත්තලා අන්න ඒගොල්ලන්ට තමයි බොහෝම අවස්ථාවක් තියෙන්නේ දැඩි සත්කාර ඒකකයක පත්වෙන්න. දැන් මේක ප්‍රචාරණය වෙන පළවෙනිම විදිය තමයි මේ අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මේකට aerosolization and droplets කියලා. ඒ කියන්නේ කවුරු හරි එක්කෙනෙක් ළඟ ඉඳගෙන එක්කෝ කැස්සොත් නැත්නම් කිවිසුමක් ඇරියොත් ඒ කිවිසුමෙන් නැත්නම් කැස්සෙන් පිටත් වෙන වාතාශ්‍රය තියෙනවා. මේ බොහෝම පුංචි බිඳු, ජල බිඳු වගේ තියෙනවා, පොඩි සෙම බිඳු. ඒ බිඳු වල වෛරසය බොහොම අඩංගු වෙනවා. ඊට පස්සේ ඒක එක්කෝ ඉස්රායෙන් කෙනෙකුගේ ඇඟේ වැයුණොත් නැත්නම් ඉස්රායෙන් කෙනෙකුගේ තියෙන වාතාශ්‍රයට මුසු වෙලා ඒ වාතාශ්‍රය හුස්ම ගත්තට පස්සේ ඒ වෛරසය ඒ අනිත් එක්කෙනාගේ ඇඟට
පත්වෙනවා. ඒ වගේම තමයි අපි කිවිසුමක් ඇරියොත් ළඟ ඉඳගෙන අපි තුමු ළඟ මේසයක් නැත්නම් පුටුවක් නැත්නම් මොකක් හරි සර්ෆස් එකක් තිබුණයි කියලා ඒකට උඩට ඒ වෛරසය පත් වුණාට පස්සේ ඒක ඊට පස්සේ ඇල්ලුවාට පස්සේ තව එක්කෙනෙකුට තමන්ගේ ඇඟට ඒ වෛරසය ගන්න පුළුවන්. දෙවිදිකාර ප්‍රචාර වෙන ලේසිකම් විතරක් නෙමෙයි මේ වෛරසයෙන් මරන්නත් බොහොම අමාරුයි. දැන් සාමාන්‍ය ඉන්ෆ්ලුවෙන්සා වගේ වෛරස් නම් පැයක් දෙකක් තිබුණොත් නැති වෙලා යනවා ඕන සර්ෆස් එකකින්. ඒ වගේම හුස්ම ගත්තට පස්සේ සාමාන්‍යයෙන් විනාඩි දෙක තුනකින් ඒක වාතාශ්‍රය නැති වෙලා යනවා. දැන් මේ ළඟදී පර්යේෂණයක් කරලා ඇමරිකාවේ සහ චීනයේ පර්යේෂණයක් කරලා හොයාගත්ත මේ වෛරසය හරි වෙනස්. මේ වෛරසය මරන්න හරි අමාරුයි. මේක වාතාශ්‍රයට මුසුනාට පස්සේ සාමාන්‍යයෙන් පැය 3ක් 4ක් වාතයේ තියෙනවා. ඒ කියන්නේ එතන ළඟ හිටියානම් එක්කෙනෙක් මේ වෛරසයේ තියෙන පැය 3ට 4කට පස්සේ ඒ වාතාශ්‍රයේ තා මේ වෛරසයේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි. අපි බැලුවොත් දැන් කවුහරි ඒ කැස්සොත් නැත්නම් කිවිසුමක් ඇරියොත් ඒ වාතාශ්‍රයේ තිබුණු ක්ෂුද්‍ර ජීවි අඩංගු ජල බිඳු මේසයක් උඩ පුටුවක් උඩ නැත්නම් පිංගානක් උඩ තිබුණයි කියලා ඒක අපි දැන් හොයාගෙන තිනවා. හේතු වෙ නැත්නම් දවස් 3ක් වුණත් ඒක රඳා පවතින්න පුළුවන්. දැන් අවධානය රට වටා පුවත් කිහිපයක් වෙත. අනුරාධපුර දුම්රිය ස්ථානයේ අසල පිහිට ඇති අධීක්ෂණ කළමනාකාර කාර්යාලයේ ගබඩා සංකීර්ණයේ ගින්න කටගෙන තිබෙනවා. එම ගින්න මැඩ පැවැත්වීමට කටයුතු කර ඇත්තේ අනුරාධපුර මහනගර සභාවේ ගිනි නිවීමේ ඒකකයේ බටහිරින් විසින්. ගින්නට හේතුව මෙතෙක් අනාවරණය වී නැහැ. කළුතර ගමකොට විද්‍යාලයේ ගුරුවරුන් විසින් පාසලේ සිටින අඩු ආදායම්ලාභී දරුවන් සඳහා වියලි සලාක බෙදා දීමක් සිදු කර තිබෙනවා. නාවික හමුදාව සහ පේසාලේ පොලිසිය එක්ව සිදු කළ මෙහෙයුමකදී පේසාලේ පෙරියකාසල් ප්‍රදේශයේදී අයිස් මත්ද්‍රව්‍ය සමග පුද්ගලයෙක් අත්අඩංගුවටගෙන ඇති බව වාර්තා වනවා. මේ වන විට නව කොරෝනා වෛරසයෙන් ලොව පුරා මියගිය ගණන 860,000ක්ම වා ඇති අතර මරණ සංඛ්‍යාව 42,000 ඉක්මවා තිබෙනවා. ඉන් ගත වූ පැය 24 තුළ ඇමරිකාවෙන් පුද්ගල මරණ 865ක් වාර්තා වී ඇති අතර එය ඇමරිකාවෙන් වාර්තා වූ වැඩිම මරණ සංඛ්‍යාවද වෙනවා. මේ අතර ලොව පුරා කොරෝනා මරණ සංඛ්‍යාව අද වන විට 42,000 ඉක්මවා ඇති අතර ලොව පුරා සමස්ත ආසාදිත සංඛ්‍යාව 860,000 ඉක්මවා අවසන්. ඒ අනුව උතුරු ඇමරිකා මහද්වීපයෙන් අද පෙරවරුව වන විට 99.9% කොරෝනා ආසාදිතයින් වාර්තා වී ඇති අතර දකුණු ඇමරිකා මහද්වීපයෙන් 106.7% ආසාදිතයින් හමුව තිබෙනවා. මේ අතර සීග්‍රයෙන් වර්ධනය වෙමින් පවතින ඇමරිකාවේ කොරෝනා වෛරසය වැළඳි පුද්ගලයන් ගණන මේ වන විට 180,000 ඉක්මවා ඇති අතර පුද්ගලයන් 4,000කට වැඩි පිරිසක් සමස්ත ඇමරිකාව තුළ වෛරසයෙන් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ගත වූ පැය 24ක කාලය තුළ ලොව වැඩිම මරණ සංඛ්‍යාවද පුද්ගලයන් 865ක් ලෙස ඇමරිකාවෙන් වාර්තා වී ඇති අතර එය ගත වූ පැය 24 තුළ ඇමරිකාව තුළද වාර්තා වූ වැඩිම මරණ සංඛ්‍යාවයි. ඒ අනුව වෛරසයේ තිඹිරිගය වූ චීනයේ වෛරසයෙන් මියගිය සංඛ්‍යාව අභිබවා මේ වන විට ඇමරිකාව ඉහළට පැමිණ තිබෙනවා. මේ අතර ඇමරිකාවේ දවල මන්දිරය ප්‍රකාශ කරන්නේ ඉදිරියේදී ඇමරිකාව තුළ 240,000කට අධික පිරිසක් වෛරසය හේතුවෙන් ජීවිතක්ෂයට පත්විය හැකි බවයි. ඒ අනුව මේ වන විට නව කොරෝනා වෛරසයෙන් ලොව පුරා ආසාදනය වී ඇති පිරිස 860,000 ඉක්මවා ගොස් තිබෙනවා. ඒ සමගින් අදට නියමිත සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන්. අපි යලි හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශය සමග. මෙම තොරතුරු තවත් වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. ඔබට සුබදායී දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.